ආයුබෝවන්, සුබ දවසක් වේවා සියලු දෙනාටම. අස්වැසුම සුබ සාධක ප්‍රතිලාභ ගෙවීම පළවන අදියර සහ දෙවන අදියර ප්‍රතිලාභීන්ට වගේම වැඩිහිටි දීමනාව ලබන ප්‍රතිලාභීන්ට සුබ ආරංචියක් තමයි අද අස්වැසුම නිවුස් තුලින් ඔබ වෙතට අරන් ඇවිල්ලා තියෙන්නේ. අස්වැසුම සම්බන්ධ අලුත්ම තොරතුරු හරියටම ගෙන එන අස්වැසුම නිවුස් YouTube නාලිකාව ඔබ තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ ආකාරයට අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම අලුත් වීඩියෝවක් දාපු සැනින් බලන්න මෙන්න මේ බෙල් අයිකන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන් ඕල් ඔන් කරලා තියාගන්න. අස්වැසුම පළවන අදියර සහ දෙවන අදියර පෙබරවාරි මස වැඩිහිටි දීමනාව ගිණුම්ගත කිරීම සම්බන්ධයෙන් ජනමාධ්‍ය නිවේදනයක් 2026 පෙබරවාරි මස 25 වන දින සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලය විසින් නිකුත් කර තිබෙනවා. ඒ අනුව අස්වැසුම පළවන අදියරට අදාළ පෙබරවාරි මස වැඩිහිටි දීමනාව ලෙස 31 කෝටි 1 ලක්ෂ 97 දහසක මුදලක් ප්‍රතිලාභීන් 6,20,025 දෙනෙක් අතරේ බෙදා හරිමින් ඔවුන්ගේ අස්වැසුම ප්‍රතිලාභී බැංකු ගිණුම් වෙත ඊයේ දිනයේදී බැර කර තිබෙනවා. එමෙන්ම අස්වැසුම දෙවන අදියරට අදාළ පෙබරවාරි මස වැඩිහිටි දීමනාව ලෙස 3 කෝටි 476 ලක්ෂ 50 දහසක මුදලක් ප්‍රතිලාභීන් 69,350 දෙනෙක් අතරේ බෙදා හරිමින් ඔවුන්ගේ අස්වැසුම ගිණුම් වෙත බැර කර තිබෙනවා. ඉතින් මෙන්න මේ අදාළ මුදල් අද දිනයේ සිට ඔබට බැංකු ගිණුමෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත්ම තොරතුරු හරියටම දැනගන්න අස්වැසුම නිවුස් YouTube නාලිකාව ඔබ තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝවක් දාපු සැනින් බලන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා අනිවාර්යයෙන් නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න.